ඩොකියුමන්ට් නිර්මාණය කරද්දී තවත් වැදගත් වෙන ඔප්ෂන් එකක් තමයි මේ ටැබ්ස් කියලා කියන්නේ. මේ ටැබ්ස් පාවිච්චි කරලා අපිට පුළුවනි මේ වගේ පිළිවෙලකට ලිස්ට් එකක් හදාගන්න. එහෙමත් නැත්නම් මේ වගේ බයෝඩේටා එකක් හදාගන්න. එහෙම නැත්නම් කවියක් වුණත් අපිට ලස්සනට ටයිප් කරගන්න පුළුවන් මේ ටැබ්ස් කියන එක පාවිච්චි කරලා. මේ වගේ ලිස්ට් එකක් හදාගන්නවා නම් කොහොමද කරන්න කියන එක මම ඔයාලට උදාහරණයක් අරගෙනම කියලා දෙන්නම්. මෙන්න මේ මාතෘකා යටතේ ලිස්ට් එකක් හදන්න තමයි මට අවශ්‍ය. එතකොට මම ටයිප් කරන්න ඕනේ මෙන්න මේ මාතෘකා යටතේ align වෙන විදියට. මේ තියෙන්නේ item code, name, quantity, unit price, amount. මේකේ අවස්ථා කිහිපයකට තමයි අපි align කරලා තියෙන්නේ. මෙතනදී left align එක පාවිච්චි කරලා තියෙනවා. මේ name කියන text කොටසත් left alignment එකේ අපි type කරලා තියෙනවා. මේ quantity කියන එක අපි type කරලා තියෙන්නේ right alignment එකේ. මෙතන මේ unit price කියන එක අපිට පුළුවන් right alignment එක විදියට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ දශම තිත decimal place එක align වෙන විදියට select කරන්නත් පුළුවන්. amount එකත් ඒ වගේම right එකේ ඉඳලා align වෙන විදියට තමයි select කරලා තියෙන්නේ. මෙන්න මේ වගේ අවස්ථා කිහිපයක් යටතේ alignment හදාගන්න අපිට tab කියන පාසුකම භාවිතා කරන්න පුළුවන්. ඒ සඳහා මේ home menu එකේ තියෙනවා paragraph කියන group එකේ කෙළවරේ තියෙන මෙන්න මේ කුඩා ඊතල උඩ click කරාම paragraph window එකේ එනවා. මේ paragraph window එකේ තියෙනවා tabs කියන බටන් එක. මේ tabs කියන බටන් එක උඩ click කරාම මෙන්න මේ tab window එක එනවා. මේ tab window එකේ අපිට අවශ්‍ය alignment එක ඇතුළත් කරගන්නයි තියෙන්නේ. මෙන්න ruler එකක් තියෙනවානේ. මෙන්න මේ ruler එකෙන් බලලා අවශ්‍ය ප්‍රමාණය අනුව අපිට අවස්ථා ටික ඇතුළත් කරන්නයි තියෙන්නේ. මුලින්ම අපි tab එකක් දෙන්න අවශ්‍ය නැහැ මේ item code කියන එකට. මොකද ඒක සාමාන්‍යයෙන් align එකේ බිඳුවෙන් type වෙන්න පටන් ගන්නෙ left align එකෙන්ම තමයි. ඊළඟට name කියන එක අපි type කරන්න ඕනේ. මෙන්න මේ වගේ අපි හිතමු 1.5 නම් මේ ruler එකේ බලන්න පුළුවන් 1 2 අතරමැද 1.5 1.5 ඒකෙත් අපි name එක type කරන්නේ left alignment එකෙන්මයි. alignment එක left set කරනවා. ඊළඟට quantity එක. quantity එක එන්න ඕනේ මෙන්න මේ 3 ඉලක්කම කෙලින් 3 ඉලක්කමේ ඉඳලා right එකක් නේ අවශ්‍ය. එහෙමනම් අපි මෙතන type කරනවා 3 alignment එක right set. ඊළඟට unit price එක අපි select කරේ 4.5 වගේ අපිට select කරන්න පුළුවන් 4.5 unit price කියන එක 4.5න් අපි select කරනවා unit price එක. අපිට පුළුවන් right විදියට select කරන්න පුළුවන්. එහෙම නැත්නම් decimal විදියට select කරන්නත් පුළුවන්. ඒතකොට decimal කියන එක select කරොත් අපි දශම තිත කෙලින් තමයි align වෙන්නේ. මේක set කරලා ඊළඟට අන්තිම එක amount එක අපි select කරේ 6 ඉඳලා right එකට. එහෙමනම් මෙතන 6 කියන එක ඇතුළත් කරලා ඒක select කරනවා right alignment එකක් select කරලා set කරනවා. අපි set කරපු ඔක්කොම alignment අවස්ථා ටික මෙන්න මෙතන මේ පොඩි window එකේ පෙන්නනවා. ඒ ටික ඔක්කොම හරිනම් ඊට පස්සේ අපිට okay කරන්නයි තියෙන්නේ. ඊළඟට අපි මේ විදිහට type කරනවා. ඊළඟ alignment අවස්ථාවට යන්න keyboard එකේ tab key එක පාවිච්චි කරනවා. keyboard එකේ tab key එක press කරනවා. keyboard එකේ tab key එක press කරනවා. tab key එක press කරනවා. මේ විදියට මෙන්න මේ වගේ පිළිවෙලට අපේ
ලිස්ට් එකක් හදාගන්න පුළුවන් ටැබ් කියන පහසුකම පාවිච්චි කරලා. ඊට පස්සේ මෙන්න මේ වගේ මැදින් ඉරක් මෙන්න මේ වගේ මැදින් ඉරක් එන විදියට කොලම් දෙකක් එන විදියට ටයිප් කරන්න අවශ්‍ය නම් ඒත් අපිට පුළුවන් මේ ටැබ් කියන එක පාවිච්චි කරන්න. එතෙන්දී අපි කරන්නේ හෝම් මෙනු එකේ මේ පැරග්‍රාෆ් ඊතලයේ උඩ ක්ලික් කරලා පැරග්‍රාෆ් ඩයලොග් බොක්ස් එක අරගෙන ඒකේ මේ ටැබ්ස් කියන එක සිලෙක්ට් කරලා මේ තියෙන ටැබ්ස් ටික ඔක්කොම අයින් කරලා අපිට අවශ්‍ය ටැබ් එක සිලෙක්ට් කරනවා. අපිට ඉරක් අවශ්‍ය නම් ඉර අවශ්‍ය හරියට මේ පේජ් එකේ මැදින් නම් අපි හිතමු 3න් කියලා. 3න් නම් මේ 3 කියන එක තමයි ටැබ් ස්ටොප් පොසිෂන් එක විදියට අපි දෙන්නේ. 3. 3න් එන්න ඕනේ අපිට මොන වගේ එලමන්ට් එකක්ද? බා එකක්. ඉරක් නේ එන්න අවශ්‍ය. එහෙනම් අපි බා කියන එක සිලෙක්ට් කරලා සෙට් කරනවා. ඊළඟට 3.5 ඉඳලා අපිට ටයිප් වෙන්න ඕනේ ඊළඟ කොලම් එකේ. එහෙනම් අපි මෙතන 3.5 අලයින් වෙන්න ඕනේ. left එකක් නම් left කියන එක සිලෙක්ට් කරලා ඒකත් සෙට් කරලා ඕකේ කරනවා. ඊට පස්සේ අපි මෙතන ටයිප් කරනවා. ටැබ් කියන එකෙන් ඊළඟ කොලම් එකට යනවා. එන්ටර් කරාම ඊළඟ පේලියට යනවා. ටැබ් එකෙන් ඊළඟ කොලම් එකට යනවා. මෙන්න මේ වගේ ලිස්ට් එකක් හදා ගන්න ටැබ් කියන පහසුකම පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව බයෝ ඩේටා එකක් වගේ එකක් හදා ගන්නත් මේ ටැබ් කියන පහසුකම පාවිච්චි කරන්න පුළුවන්. ඒක කරන්නේ මේ වගේ බයෝ ඩේටා එකක් අවශ්‍ය නම් කලින් වගේම මේ පැරග්‍රාෆ් කියන කොටසේ තියෙන මේ ඊතල උඩ ක්ලික් කරලා ටැබ්ස් කියන එක සිලෙක්ට් කරනවා. ටැබ්ස් කියන එක සිලෙක්ට් කරලා මේ විදිහට ටැබ් වින්ඩෝ එක එනවා. මේක අපි සිලෙක්ට් කරනවා අපිට අවශ්‍ය ටැබ් ස්ටොප් පොසිෂන් ටික. නම ටයිප් වෙන්න විශේෂයෙන් ටැබ් එකක් තියන්න අවශ්‍ය නැහැ. එහෙමනම් නම ටයිප් වෙනවා සාමාන්‍යයෙන් alignment එක පටන් ගන්න කොටසේ ඉඳලා. අපි තියපු alignment එකෙන් left එකෙන් නම් left එකෙන් ටයිප් වෙන්න පටන් ගන්නවා. එහෙමනම් අපි ඊළඟට අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ වගේ ඩොට් දෙක. ඩොට් දෙකක් හරි කෙලින් තියාගන්නේ කොහොමද කියන එක. මෙන්න මේක තමයි ඊළඟට අපිට ඕන වෙන්නේ. ඊළඟට අපිට ඕන වෙන්නේ මෙන්න මේ ඩොට් ටික පටන් ගන්න තැන. ඊට පස්සේ alignment එක විදිහට අපිට ඕන වෙන ඩොට් ටික ඉවර වෙන තැන. මෙන්න මේ ටික මතක තියාගෙන තමයි අපි මෙතනදී බයෝ ඩේටා එක හදන්නේ. බලමු. paragraph tabs ඊළඟට අපි සාමාන්‍ය name කියන එක මුලින් ඉඳලා ටයිප් වෙනවා. අපිට අවශ්‍ය ඩොට් දෙක තමයි. ඩොට් දෙක අපි මේ දෙකේ ඉලක්කම ළඟින් නම් අවශ්‍ය. එහෙමනම් අපි මෙතනින් තියලා දෙක left එක ඩොට් එක වදිනවා left එකෙන් නම් left එක සිලෙක්ට් කරනවා. ඊළඟට leader එක. ඒ කියන්නේ දැන් මේ නම තියෙන තැන ඉඳලා ඒ ඩොට් එක දක්වා අතරතුර මොනවා හරි ඩොට් ටිකක් කඩ ඉරක් වගේ දෙයක් අවශ්‍යද කියලා. එහෙම එකක් අවශ්‍ය නැති නිසා අපි නන් කියන එක සිලෙක්ට් කරලා සෙට් කරනවා. ඊළඟට කඩ ඉර පටන් ගන්න තැන. කඩ ඉර පටන් ගන්න 2.0 කීයද 2.2 විතර කඩ ඉර පටන් ගන්න. ඒකත් left එකෙන් පටන් ගන්න. ඩොට් දෙකේ ඉඳලා කඩ ඉර පටන් ගන්න තැනට එනකන් ලීඩර් එකක් නැහැ. ඒක නන් කියලා සිලෙක්ට් කරනවා. ඊළඟට ඩොට් පේලිය පටන් ගන්න ඕනේ 2.2 ඉඳලා ඉවර වෙන්නේ කීයෙන්ද 6න් නම් අපි ඉවර වෙන තැන තමයි මෙතන සිලෙක්ට් කරන්නේ. 6න් ඉවර වෙන්නේ රයිට් එක. ඒ කියන්නේ 6 ඉඳලා අපි ඉස්සෙල්ලා සිලෙක්ට් කරපු ටැබ් එක දක්වා ඩොට් පේලියක් වදින්න ඕනේ. එහෙමනම් අපි ලීඩර් එක විදියට සිලෙක්ට් කරනවා ඩොට් පේලිය. නැත්තම් කඩිර. සිලෙක්ට් කරලා සෙට් කරලා ඕකේ කරන්නයි තියෙන්නේ. ඊට පස්සේ අපි සාමාන්‍ය විදියට ටයිප් කරනවා. ටැබ් කී එක ප්‍රෙස් කරාම අපි තියපු පළවෙනි ටැබ් එකට යනවා. මේ විදියට ඊළඟ ටැබ් කී එක ප්‍රෙස් කරනවා. ආයි ටැබ් කී එක ප්‍රෙස් කරනවා. මේ විදියට අපිට අවශ්‍ය නම් බයෝ ඩේටා එකක් ඇප්ලිකේෂන් ෆෝම් එකක් හදාගන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් වලට තමයි මේ ටැබ් කියන පාසුකම අපි පාවිච්චි කරන්නේ. අපි මේ විදිහට හදපු ડોකියුමන්ට් එකක් කොහොමද අපේ පරිගණකයේ
ගබඩා කරන්න කියන එක තමයි ඊළඟට අපි කරන්නේ. සේව් කරන්නේ කොහොමද කියන එක. මේ quick access tools වල තියෙන save button එකට ක්ලික් කරාම මේ විදියට window එක වෙනස් වෙනවා. මේකේ අපි save කරන ස්ථානය double click කරලා මෙතනින් පෙන්නනවා කොහෙද save කරන්නේ my PC කියන එකේ අපිට පුළුවනි කොහෙද save කරන්න කියලා මෙතනින් select කරන්න. desktop එකේද එහෙම නැත්නම් මෙතන තියෙන වෙනත් local disk එකේ CDE ඒ අවශ්‍ය ඕන තැනක් අපිට select කරන්න පුළුවන්. මම මෙතන select කරා desktop කියන එක. desktop කියන එක select කරලා save location එක select කරලා මෙතන file name එක විදිහට අපිට අවශ්‍ය නමක් type කරන්නයි තියෙන්නේ. මේ විදිහට file name එකක් select කරලා save කියන බටන් එක උඩ click කරන්නයි තියෙන්නේ. එතකොට මේක අපිට බලා ගන්න පුළුවන් online class කියලා මේ විදිහට save වෙලා තියෙනවා. මේ file menu එකේ තියෙන save කියන එක මත click කරත් කලින් විදිහටම save dialog box එක එනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් keyboard එකේ තියෙන control key එකත් එක්ක S key එක press කරන්න. ඒත් අර කලින් වගේම save dialog box එක එනවා. ඒ ආකාර තුනෙන් ඕනම ආකාරයකට ෆයිල් එකක් සේව් කරගන්න පුළුවන්. ඒ විදිහට සේව් කරපු ෆයිල් එකක් තවත් තැනක සේව් කරන්න අවශ්‍ය නම් අපිට පුළුවන් save as කියන එක පාවිච්චි කරලා අමතර කොපි එකක් විදිහට තවත් කොපියක් සේව් කරන්න. ඒ සඳහා අපිට පුළුවන් මේ ෆයිල් menu එකේ තියෙනවා save as කියලා බටන් එකක්. ඒක උඩ ක්ලික් කරාම අර කලින් විදිහටම save as කියලා window එක වෙනස් වෙනවා. එතෙන්දිත් අපි කරන්නේ අපි save කරන්නේ කොහෙද කියන තැන select කරනවා. කලින් වගේම save කරද්දි වගේම save location එක select කරලා file name එක type කරලා save කියන බටන් එක උඩ click කරාම අපිට තවත් copy එකක් save කරගන්න පුළුවන්.